ආ ලිප්ස්ටික් ගානවා නේ. කරන්නම්කෝ හොඳ වැඩක්. මෙයාට අද මොකක් වෙලාද? යකෝ මෙච්චර දෙයක් කරලත් කේන්ති ගියේ නෑනේ. ඈ? ආ චූටි. මෙයාට මොකක් වෙලාද මන්දා? අයියෝ. මේ බබා මොකද්ද ඔයාට වෙලා තියෙන්නේ? මොකද මට වෙනදා වගේ බයින් නැත්තේ? නෑ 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 මුකුත් නෑ. නෑ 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 මොකද කියන්නේ? ඇයි ඔයා මට බයින් නැත්තේ? මොකද්ද හේතුව? මගේ සැටින් එක ගන්න සල්ලි ඉවර වෙලානේ. මං මේ ඒක හිත හිත ඉන්නේ. ඕක දානේ ප්‍රශ්නේ මට කලින් කියන්න එපැයි. මං එන පාළුවේ හිටියේ ඔයා මට බයින් නැති හින්දා. ආ මේකෙන් ගන්න සැටින් එක. දැන් වෙනදා වගේ මට බයින් ඕනේ හරිද? මට හෙන පාළුවේ ඔයා බයින් නැතුව. දැන් එන ආයි කරමු. හරි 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 හරි. ඔන්න බබා මං එනවා. අනේ මං දන්නේ නෑ මං ඔයාට හැමදාම කියලා දෙනවනේ මම මොකද විපා ගන්න එපා කියලා. බලන්න නේ කකුලේ තියෙන මඩ කකුල් දෙක හොදලවත් නෑ. බලන්න කකුලේ තියෙන මඩ සමීප. තේනවා.